ඇත්තටම ලෝක ආර්ථිකය තුළ චීනය මේ තරම් සුවිශේෂී භූමිකාවක් නියෝජනය කරන්නේ ඇයි මේ? දැන් ලෝකයේ ආර්ථික බලවතා බවට පරිවර්තනය පවතින්නේ චීනය. මේ ලෝකයේ චීනය හඳුන්වන ලෝකේ පැට්‍රිය කියලා කියන්නේ මහ විශාල කර්මාන්තාලා. දැන් ආචාර්යතුමනි ඔබගේ පව 970 දශකයේ අපිත් ඕකට වෙනවා. හැබැයි අපිට බැරි වුණාට චීනය එතෙන්ට යනවා. මෙන්න මේක චීනය තියෙන මෙන්න මේ මිනිස් සම්පත හරියට මොබිලයිස් කරනවා. ඒ කියන්නේ අධික ජනගහණය අවාසියක් වුණේ නැහැ චීනයේ. අවාසියක් වුණේ වාසියක් වුණායි. කියන්නේ ලෝක වෙළඳපොළක් ගැන චීනෙන් තුර කතා කරන්නත් බෑ කියලා අරුම කිව්වා. ලෝක ආර්ථිකය ගැන තීත්‍ය. ලෝක ආයෝජන ගැන තීත්‍ය. ඒක එන්නේ මේ චීන භූමිකාව වර්ධනය කරන. චීනය අපිට දෙනවා වරයක්. අපි මොනවද චීනෙන් ඉල්ලන්නේ? අපේ ටාගට් එක එක්ස්පෝර්ට් වැඩි කරමු. මේ අවස්ථාවේ අපිට ඩොලර් රටට එන එක ඉතාමත් වැදගත්. ඒවට අවශ්‍ය ආයෝජකින් මේ රටට ගෙන්න ගන්න පුළුවන් නම් ඒගොල්ලොන්ගේ දැනටමත් ස්ට්‍රෙන්ත් එක තියෙනවා. බෝලිය ප්‍රොජෙක්ට් එක. ව්‍යාපෘතිය දැන් පිටවෙන්න හදවස. ඒක දැන් බංකුව. ඩොලරේ ආධිපත්‍යය දැන් ටික ටික පැහැගෙන යනවා. ලෝක වෙළඳාමෙන් 90%ක් සිදුනේ ඩොලර එක ඔස්සේ. අද ඒක 47% දක්වා අඩු වෙලා තියෙනවා. අපි ආර්ථිකය විවෘත කරාට අපි සංස්කෘතිකව සාතවත් ගොඩාක් දේවල් වලින් අපි විවෘත වෙන්න පරක් වුණා වැඩි. ඒ නිසා චීනෙන් ඉගෙන ගන්න පාඩම් ගොඩයි. අයිබන් අපි හරි පුංචි රටක ජීවත් වෙන්නේ. ලෝකයට සාපේක්ෂව ගත්තොත් ජනගහනය සහ භූමිය අතින් අපි හරි පොඩි. හැබැයි ඒක එහෙම වුණාට භූගෝලීය පිහිටීම අතින් ගත්තොත් එහෙම අපි ලෝකය තුළ ඉතාම තීරණාත්මක තැනක ඉන්න රටක්. ඒ නිසා ලෝකෙන් වසන් වෙන්න බෑ. දිවයිනක් වුණු පමණින් ලෝකෙන් වසන් වෙන්න තියෙන ඉඩ අපිට හරිම අඩුයි. අපිට පුළුවන් තරම් ලෝකයට විවෘත වෙන්න තමයි සිද්ධ වෙලා තියෙන්නේ අපි ඉන්න තැනත් එක්ක. ඒ නිසා ලෝක ආර්ථික බලවතුන් එක්ක අපිට බොහොම දිගින් දිගටම වැඩ කරන්න සිද්ධ වෙලා තියෙනවා. අපි එහෙම වැඩ කරමින් ඉන්නවා. අන්න එවැනි පරිසරයක මේ මොහොතේ ලෝක ආර්ථිකයේ ප්‍රබලයකු පිළිබඳව සාකච්ඡා කරන්න සහ ඒ ප්‍රබලයාගේ භූමිකාව අපිට දැනෙන විදිහ සාකච්ඡා කරන්නයි අපි සියනතරු YouTube නාලිකාව අරහා මේ විදිහට ඔබව සම්මුඛව මුණ ගැහෙන්නේ. දැන් එතෙද්දි මේ පිළිබඳව වඩාත් වාස්තවික කරුණු දැනගන්න මං ඉතාම ගෞරවනීය ආරාධිතින් දෙපළකට ආරාධනා කළා. පළමු කොට ඉතාම ගෞරවයෙන් පිළිගන්නවා මේ සාකච්ඡාවට පැමිණි කොළඹ විශ්වවිද්‍යාලයේ ශ්‍රී පාලි මණ්ඩපයේ ජනමාධ්‍ය අධ්‍යන අංශයේ මහාචාර්ය ටියුඩර් වීරසිංහ මැතිවරණ. අයිබන් මහාචාර්යතුමා, අයිබන් සර්. ඒ වගේම අපි ඉතාම ගෞරවයෙන් ආරාධනා කළා ශ්‍රී ලංකා අපනයන සංවර්ධන මණ්ඩලයේ වැඩබලන අතිරේක අධ්‍යක්ෂ ජෙනරාල් සංවර්ධන අනුමා ප්‍රේමතිලක මහත්මිය. අයිබන් අධ්‍යක්ෂතුමිය, මේ සම්පත්දායකින් එක්ක සහ ඒ කියන්නේ අපිට කොහොමද මේ ලෝකයේ ප්‍රබල ආර්ථික බලවතුන්ගේ හැසිරීම දැනෙන්නේ කියන එක මම එක තැනකට ඉලක්කගත කරමින් මේ සාකච්ඡාව මෙහෙවන්න බලාපොරොත්තු වෙනවා. මම මෙතනදී තෝරා ගන්න ආර්ථික බලවතා වෙන්නේ චීනය. චීනය අපිට හරි ළඟයි සහ මේ මොහොතේ චීනය අපිට ඉතාම තදින් දැනෙනවා. ඒ නිසා අපි මේ විදිහට මේ සාකච්ඡාව හදාගත්තොත් මහාචාර්යතුමනි, ලෝක ආර්ථිකය තුළ චීනයේ භූමිකාව කතා කරන්න අපි පටන් ගත්තොත් ඇත්තටම ලෝක ආර්ථිකය තුළ චීනය මේ තරම් සුවිශේෂී භූමිකාවක් නියෝජනය කරන්නේ ඇයි මේ මොහොතේ? ඇත්ත වශයෙන්ම දිසා ඉතාම වැදගත් ප්‍රශ්නයක්. මං හිතන්නේ මේනකොට අපේ රට විතරක් නෙමෙයි සමස්ත ලෝකයේම කතාබහට ලක්වෙමින් තියෙන එකක් තමයි විවිධ මට්ටම් වලින්, ඒ කියන්නේ ශාස්ත්‍රාලීය මට්ටමෙන්, ඒ කියන්නේ දේශපාලනඥයන්ගේ මට්ටමෙන්, සාමාන්‍ය ජනතාවගේ මට්ටමෙන් පවා මේ ඔබ කිව්වාගේ මේ මෑත කාලීනව චීනයේ අත්පත් කරගෙන තියෙන දැවැන්ත ආර්ථික වර්ධනය හා එය ලෝකයේ සියලුම රටවල් වලට කරන බලපෑම, හා එහෙම නැත්නම් අන්තර් සම්බන්ධතාවය පිළිබඳ ප්‍රශ්න. ඇත්ත වශයෙන්ම චීනය හැමදාම ලෝක ආර්ථික බලතික් වෙලා හිටියේ නැහැ. ඇත්ත වශයෙන්ම දැන් අපි ගත්තොත් දැන් විශේෂයෙන්ම 18-7 වර්ෂයේ ප්‍රංශය තමයි හුඟක් ආර්ථික මේ 19-7 වර්ෂයේ බ්‍රිතාන්‍ය 922 ඉඳ වෙනකම්, ඊළඟට 27 වර්ෂයේ ඇමරිකා එක්සත් ජනපදය සහ පසුකාලීන සෝවියට් සංගමය, ඒ දෙක අතර 21-7 වර්ෂයේ ඇත්තෙන්ම දැන් ලෝකයේ ආර්ථික බලවතා බවට පරිවර්තනය වෙමින් පවතින්නේ චීනය, කෙනෙකු ඒසියානු රටක් විදිහට. ඒකට චීනය ගමන් කිරීම මං හිතන්නේ එකපාට දවසකින් දෙහිං වෙච්ච දෙයක් නෙමෙයි. ඒක දීර්ඝකාලීන ක්‍රියාවලියක්, විශේෂයෙන්ම රාජ්‍ය පාලකයන්ගේ, මහ ජනතාවගේ, විශේෂයෙන්ම ආර්ථික උපාය මාර්ගික වැඩ පිළිවෙලවල්, ඒ වගේම ඒට තිබිච්ච පසුබිම වෙනත් රටවල් අතර තිබිච්ච තරංකාරීත්වය, මේවත් එක තමයි චීනය යම්කිසි ආකාරයකට මේ තත්ත්වය අත්පත් කරගෙන තියෙන්නේ. ඒතොර මේ වෙනකොට විශේෂයෙන්ම 2013 වගේ වෙනකොට චීනය ලෝකයේ ප්‍රබලම ආර්ථික බවට පරිවර්තනය වුණා. ඇත්ත වශයෙන්ම ක්‍රේ ශක්තිය අතින් එක පැත්තෙන් ගත්තොත්
ඒවගේම දැන් අපි ගත්තොත් 1940 දෙවැනි ලෝක යුද්ධයට පස්සේ 1949 වෙනකොට ලෝක නිෂ්පාදනයෙන් 49%ක් කළේ 50කට ආසන්න ප්‍රමාණයක් කළේ ඇමරිකා එක්සත් ජනපදය. ඒක සමස්ත ලෝක නිෂ්පාදනයේ 50%ක් කළේ ඇමරිකා එක්සත් ජනපදය. අද ඒ ස්ථානයේ ඇමරිකා එක්සත් ජනපදය අධිකරණ 16%යි. අද චීනයට බහුවිලා තියෙනවා ඒ ප්‍රමාණය. ඒ කියන්නේ අද චීනයේ 50%ට ආසන්න ප්‍රමාණයක් සමස්ත ලෝක නිෂ්පාදනය කරන. එහෙනම් ලෝකයේ චීනය හඳුන්වනවා ලෝකයේ පැට්‍රිය කියලා. කියන්නේ මහා විශාල කර්මාන්තශාලාවක් විදියට. හරි? ඒතොර ඒ වගේම අපි තව නිර්ණායකත් ඔබේ ප්‍රශ්නෙට මේ චීනයේ තියෙන නැගීම 980 ගණන් වෙනකොට. කියන්නේ අපි දැන් පොඩ්ඩයි හරි ගොඩ 900 දැන් 50 ගණන් වෙනකොට චීනය පිළිබඳ ලොකු මේ චීනයේ ලෝකේ රටවල් වලට බය වෙලා වගේ හිටිය. කියන්නේ දකුණු ආසියානු රටවල් වලට අග්නේදික ලෝකෙත් එක්ක ලොකු ගණදෙනු පැවැත්වුවේ නැහැ ඇත්ත වශයෙන්ම. බොහොම සංවෘතව ටිකක් එහෙම තිබුණේ. ටික ටික තමයි චීනයේ මේ විශේෂයෙන්ම චීන විප්ලවයෙන් පස්සේ මාගේ විප්ලවයෙන් චීන සමාජවාදී විප්ලවයෙන් පස්සේ ඊට පස්සේ ඊට පස්සේ ඇතිවෙච්ච විවිධ ප්‍රතිසංස්කරණ ඔස්සේ තමයි චීනයේ මේ ගමනට ආවේ. දැන් එහෙම බැලුවොත් අපි දැන් උදාහරණයක් 980 වෙනකොට චීනයේ දළ ජාතික නිෂ්පාදිතය බැලුවොත් ඩොලර් බිලියන කියන්නේ ඩොලර් බිලියන 338ක් වගේ 340ක් වගේ දෙනවා. අද දැන් 2024 ඩොලර් ට්‍රිලියන 18ට ආසන. ඒ කියන්නේ ට්‍රිලියන 17.8ක් මේ වෙනකොට. හිතා ගන්න පුළුවන් අවුරුදු කොහොමද ලෝකේ වෙනකොට. ඒ වගේම චීනය විදේශීය රටවල් කරන ආයෝජන ආයෙකත් බොහොම වැදගත් නිර්ණායක ආර්ථික බලපෑම් පිළිබඳ ලෝකේ කරන අද ඩොලර් බිලියන 250කට ආසන්න ආයෝජනයක් ලෝකේ රටවල් ත්‍රීණ කළා තියෙනවා. ඒගොම චීනය ලෝකේ රටවල් 190කට ආසන්න ප්‍රමාණයක් එක්ක වාණිජ වෙළඳ ගනුදෙනු සම්බන්ධතා පවත්වාගෙන යනවා. අපි අපිට මෙහෙම කියන්නේ සරලව හඳුනා ගන්න පුළුවන් මහාචාර්යතුමනි. ඒ කියන්නේ මේ අපි ඉන්නේ ආර්ථිකමය අර්ථයෙන් ගත්තොත් චීනයේ සියවස ඇතුලේ. දැන් මේ සියවස චීනයට අයිති. එතකොට එවැනි තැනකදී අපි චීනය සමග ඉතාම ළඟින් කටයුතු කිරීම දැන් අපි අධ්‍යක්ෂ ජනරාල්තුමිය ගාවටම ඔබතුමිය විෂයත් එක්ක කතා කරන්න බලාගෙන මේ ඉතිහාසපත හරියට පෙරලුවොත් මං හිතන්නේ සියවස් කිහිපයක් එහාට යනවා චීනය සහ අපේ ගනුදෙනුව. හැබැයි මේ මෑත අවසන් භාගයට ගත්තොත් අපි චීනයත් එක්ක ගිවිසුම් ගතව වැඩ කරන සියවසක් දැන් ඇවිල්ලා තියෙන්නේ. දැන් මෙහෙම ගත්තාම මේ ලංකාව සහ චීනය අතර තියෙන සම්බන්ධය ඇත්තට මේක මොන වගේ තැනකද තියෙන්නේ? මොකද ඔබතුමිය ගිය මේ විශේෂයෙන්ම අපනයන සංවර්ධන මණ්ඩල නියෝජනය කිරීමත් එක්ක මම කැමති දැනගන්න මේක කොහොමද ඔබතුමිය හඳුනාගන්නේ? ඔව් දිල්ෂාන්, චීනය සහ ලංකාව අතර සම්බන්ධතාවයේ ඔබ කිව්වා වගේ සියවස් ගණන් ඈතට දිව යන එකක්. නමුත් මෑත අතීතයේ බැලුවොත් අර මහාචාර්යතුමා කිව්වා වගේ ලෝක යුද්ධ වලින් පස්සේ තියෙන අලුත් ප්‍රවණතා ආර්ථික ප්‍රවණතා එක්ක අපි ලංකාවයි චීනයයි අතර 1952 යත්සන් කරපු රයිස් රබර් පැක්ට් එක ටර්නින් පොයින්ට් එකක් කියලා ගත්තා. ඊට පස්සේ රබර් සහල් ගිවිසුම බාට ට්‍රේඩ් වලට ආපු. ඉතින් ඒකම අපි දෙරට අතර මේ ඩිප්ලොමැටික් මේ රාජතාන්ත්‍රික සම්බන්ධතා ඇති වුණා. අන්න ඒ වගේ ක්‍රමයෙන් ක්‍රමයෙන් අපේ සම්බන්ධතාවය නවලෝක ප්‍රවණතා එක ඉදිරියට පැමිණියා. මට කියන්න පුළුවන් ඉතාමත් සමීප මුල් බැසගත් සම්බන්ධතාවයක් තමයි අපිට චීනයත් සමග තියෙන ශ්‍රී ලංකා චීන සම්බන්ධතාවය ගැන කිව්වොත්. ඉතින් අපි ආර්ථිකය ගැන කතා කළොත් ආර්ථිකයේ වෙළඳාම, එතකොට ආයෝජන, තවත් දුරට ගත්තොත් ටුවරිසම් සම්බන්ධ ඒවා, ඒ වගේම අපේ අධ්‍යාපනය වගේ පුළුල් පරාසයක් තුළ අපේ සම්බන්ධතාව විහිදලා යනවා. අපි දැන් සෑහෙන කාලයකට අර චීනය ලෝකයට විවෘත වෙන කාලය ගත්තොත් චීනය අපිට වෙළඳපළක් විදිහට මං හිතන්නේ ටිකක් පසුගාමී තැනක තිබුණේ. නමුත් පසුගිය දශක දෙක තුන ඇතුළත චීනය අපේ 10 වෙනි මේ වෙළඳපළ බවට පත් වෙලා තියෙනවා. ගිය අවුරුද්ද ගත්තොත් අපේ 10 වෙනි අපනයන වෙළඳපළ තමයි චීනය 2023. එතකොට ඒ වගේම චීනය අපේ පළවෙනි ආනයන වෙළඳපළ බවට පත්වා. ඒ කියන්නේ සමහර අවුරුදුවල පළවෙනි ස්ථානේ, එහෙම නැත්නම් දෙවෙනි ස්ථානේ. ඒ වගේ දුර ගමනක් අපි අපේ චීන ශ්‍රී ලංකා ආර්ථික සම්බන්ධතා ඇවිල්ලා තියෙනවා. නමුත් කෙසේ වෙතත් අපේ අපනයන 270ක් වගේ තත්ත්වයකයි තියෙන්නේ ඩොලර් මිලියන. නමුත් චීන ආනයන අපේ රටට ඩොලර් බිලියන් 3ක් විතර වෙලා තියෙනවා. ඉතින් නමුත් මේ පරතරය කෙසේ වෙතත් චීනය අපේ ඉතාමත්
ආර්ථික වශයෙන් හොඳ තත්ත්වයකට පත් වෙලා තියෙන වෙළඳාමදින් ඒ වගේම ආයෝජන ගත්තොත් අපි චීනය අපගේ අපේ රටට ආයෝජනයන් කරපු පළවෙනි රට බවට පත් වෙලා තියෙනවා. අපි පහුගිය අවුරුදු 5 ගත්තත් උනත් ඩොලර් බිලියන් 1.5ක් විතර වගේ ලොකු ආයෝජන ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා රටට. මේ මොහොතේ ලංකාවට වැඩිම ආයෝජන කරලා තියෙන්නේ චීනය. චීනය. එතකොට ඉතින් ඒවා නොයෙක් මේ අපි කොටස් වශයෙන් ගත්තොත් ගොඩක් වෙලාවට යදිතාල පහසුකම් වෙන්න පුළුවන් අපේ චී මේ හම්බන්තොට වරාය ඉදිකිරීම, ඒ වගේම කොළඹ වරාය නගරයේ ඉදිකිරීම, ඒ වගේ නොයෙක් සහ මහා මාර්ග කටයුතු වගේ මේ යටිතල පහසුකම් වෙන්න පුළුවන්. නමුත් එයින් අපිට අපේ රටට දෙන දායකත්වය ඉතාම විශාලයි. ඒ වයින් අපේ ආර්ථිකයට ලබා දෙන දායකත්වය ඉතා විශාලයි. ඒ වගේම අපි කෝවිඩ් වලට කලින් ගත්තොත් 2018 වගේ අපිට අපේ රටට එන සංචාරකයන් 2,85,000ක් පමණ ඇවිල්ලා තියෙනවා චීන රටෙන්. එතකොට ඒ වයිනුත් අපේ තියෙන ආර්ථිකයට දක්වන බලපෑම ඉතා විශාලයි. ඒ වගේම තමයි අපිට චීන රජය මගින් අපේ අධ්‍යාපන කටයුතු වලට, ඒ කියන්නේ අපේ ශිෂ්‍යයින්ට, ඒ වගේම රජයේ සේවකයන්ට, ඒ වගේ බොහෝ දෙනෙකුට අර ගිවිසුම්ගත සහයෝගීතාවය මත අපේ මේ රටට ඉතාමත් ඒ යතිනුත් දෙන ස්කිල් ඩෙවලොප්මන්ට්, කැපැසිටි බිල්ඩින්, ඒ වගේ දේවල් වලටත් ඒවත් අපේ රජයට ලැබෙන අවස්ථාවන් තමයි චීනය සමග එකතු වෙන මේ සහයෝගීතාවය මත. ඒ කියන්නේ අපි සරලව මේක මෙහෙම තේරුම් ගත්තොත් මේ මොහොතේ චීනෙන් තොර ආර්ථිකයක් ගැන ලංකාවට කතා කරන්න අමාරුයි. අපේ ආර්ථිකය තුළ චීනයේ භූමිකාව ඒ තරම් ප්‍රබලයි. ඒතර ඒක ලොකු පුදුමයට කරුණක් නොවන්නේ ලංකාව නෙමෙයි ලෝකෙම ගත්තත් චීනෙන් තොර ආර්ථිකයක් මේ මොහොතේ ලෝකෙට නැහැ කියන එක තමයි අපේ මහාචාර්යතුමා සඳහන් කරිත්. මේක මේ මොහොතේ ආර්ථිකය තුළ චීනයේ ව්‍යාප්ත වෙලා තියෙන විදිහ සහ ලෝක ආර්ථිකයේ චීනය දක්වන දායකත්වය ඉතාම ප්‍රබලයි. මහාචාර්යතුමනි, දැන් ඔබතුමා අර කලින් සඳහන් කරපු කාරණාව 1980 දශකයේ වෙනකට චීනය හිටපු තැන සහ ඉන් මේ පිට වර්තමානයේ අපි දශක 4ක් කියන තැනක මේක ලඝු කරමු. මේ සහ වර්ධනයක් චීනය අත්පත් කරගන්න ඇත්තටම චීනයේ අභ්‍යන්තරිකව සහ බාහිර වශයෙන් මොනවද කළේ? ඇත්ත වශයෙන්ම දිල්ෂාන්, මම හිතන්නේ දැන් අනෝම මහත්මිය බොහොම ප්‍රවේශයක් ගත්ත ලංකාවට චීනයේ කොහොමද දායකත්වය කියන එක. ඒ වගේම තමයි ලෝකේ බොහෝ රටවල් වලට ඊට වඩා විශාල දායකත්වයක් චීනෙ පෙන්න. මොකද ඒක අර වගේ චීනයේ අභ්‍යන්තර නිෂ්පාදන බලවේගවල වර්ධනය ප්‍රසාරණය නිසා ඇතිවිච්ච තත්ත්වයක්. එහෙම නැතුව වෙන ලොකු හාස්කමක් නෙමෙයි අත්වත ඒක වර්ධනය. ඒක චීන සැලසුම්කරුවෝ, ආර්ථික විද්‍යාඥයින්, දේශපාලනඥයින්, රාජ්‍ය නායකයින් ඒගොල්ලන්ගේ බොහොම හා ජනතාවගේ කැපවීම සහ ඒ සැලසුම් කෙරෙහි ප්‍රතිඵලයක්. නමුත් අර ඔබ කිව්වා වගේ මේ චීනය මේ තත්ත්වයට කපාටමාවත් නෙමෙයි. දැන් අපි ගත්තොත් අර කිව්වා වගේ 950 ගණන්වල චීනය ගැන කවුරුත් අවධානය යොමු කළේම නැහැ ඇත්ත වශයෙන්. ඒ තරම්ම නොදියුණු තත්ත්වෙදි පිට රටක් නූගත් රටක් විදිහට තමයි තිබුණේ ඇත්ත වශයෙන්. ඊට පසුව තමයි අර අපි වගේ විප්ලවයෙන් පස්සේ තමයි මේ ක්‍රියාවලිය සිදු වෙන්න පටන් ගන්නෙ. චීනයේ විවිධ අත්හදා බැලීම් කළා. අපිත් විවිධ අත්හදා බැලීම් කළා තියෙනවා. නමුත් ඒ අත්හදා බැලීම් අච්චු සාර ප්‍රතිඵල ගැන දින බව පෙන්නේ නැහැ. චීනයේ අත්හදා බැලීම් වල මූලික අත්හදා බැලීම් අසාර්ථක වුණා ඇත්ත වශයෙන්. තමහරලා චීනය මුලින්ම සමාජවාදී විප්ලවයෙන් පස්සේ වහණ්ඩා හා මුල්ලේ සම්බන්ධතා, එතනින් ගියාම වෙළඳපොළ, ඒ ඔක්කොම අවලංගු කළා. අර වෙන ක්‍රමයකට ගිහිල්ලා නිකන් අර අපි කියන්නේ අර වෙළඳපොළෙන් පරිබාහිරව මේ අර පරිපාලන නිකන් ඇඩ්මිනිස්ට්‍රේටිව් මෙතඩ් ක්‍රමයකට ගිහිල්ලා ටිකක් බලහත්කාරී විදිහට චීන ආර්ථික හසුරුවන ක්‍රමයට ගියා මුල් හරිය. ඒවා ටිකක් අසාර්ථක වුණා. ඊට පස්සේ ඒවෙන් ප්‍රතිඵල දුන්නා. ඒවෙන් ඒගොල්ලෝ විශාල අත්දැකීම් ලබා ගත්තා. අනේක වැදගත්කම. ඊට පස්සේ විශේෂ හැරමු ලක්ෂ්‍යය තමයි චීන ආර්ථිකය ඇතුලේ චීනට ආව එකක් මේ ඒගොල්ලෝ වෙනවා ප්‍රතිපත්තියක් මේ ස්වයං විදිහට යම්කිසි ආකාරයකට මේ හුදකලා වීම. ඒ කියන්නේ ඒ තමන්තුන්ගේ අභ්‍යන්තර ශක්තිය ජනනය කරගෙන වර්ධනය වීම. ඒකෙනුත් යම්කිසි අත්දැකීම ලබා ගන්න. ඒක 978 වෙනකොට ලොකු වෙනසක් ඇති වුණා. ඒක තමයි මේ ලෝකෙට බලපාන පටන් ගත්ත වෙනස. ඩෙන්සෝපියා ඔබ අහලා ඇති 978 ඔහු කොමියුනිස්ට් පක්ෂයේ බලයට ඇවිල්ලා ඔහු සම්පූර්ණ ආර්ථික ක්‍රීම ඇරකලා මේ ඒ කියන්නේ මොඩර්නයිසේෂන්, ඒ කියන්නේ අර සංවෘත ප්‍රතිපත්තියෙන් එනවා නවීකරණය හා විවෘතභාවය කියන ප්‍රතිපත්තියට. මම හිතන්නේ අනුමහති මතක් කළේ ප්‍රතිපත්තිය. ඒක තමයි චීනයේ එක ටර්නින් පොයින්ට් එකක්, අරමුණු ලක්ෂ්‍යයක් බවට පත්. දැන් මහාචාර්යතුමනි ඔබ කියපුවා 970 දශකයේ අපිත් ඕකට වෙනවා. හැබැයි අපිට බැරි වුණාට චීනය එතෙන්ට යනවා. මොකද්ද මේ සංසන්දනය කරන්නේ? චීනය මම හිතන්නේ එතෙන්ට යන්න එක හේතුවක් වුණේ එකක් එකට බලපවපු කාරණා කීපයක් තිබුණා. එකක්
සෝවියට් චීන පරස්පරතාවයන් තිබුණ ඇත්ත වශයෙන්ම සහ අනිත් පැත්තෙන් ඇමරිකක් සජ්ජනපදය දැන් මේ සෝවියට් දේශය හා චීනය ගැන සමාජවාදී නැඹුරුවත් එක්ක තිබු ආර්ථික ක්‍රමයක් තිබි රටවල්. නමුත් ඒගොල්ලන්ට ඕන මේ බොහෝ දේශපාලනික සහ සිසිල් යුද්ධ සමයේ මේ චීනය හා සෝවියට් දේශය යම් කිසි විදිහකට ගැටෙන්නට ඇති කරන. එහෙනම් චීනය ඇතුළෙත් ඇති වුණ යම් කිසි පරස්පරතාවයන් ඒවැම් අන්න ඒවැන්නේ ඔහු තීව්‍ර කිරීම සඳහා ඇමරිකා සේනාපතිය චීනයට වැඩි අවස්ථාවන් සපයලා දුන්නා බාහිර වෙළඳපොළ තුළ. කීරේට්ස් කියන්නේ මේ මුල්‍ය වේවාගෙන අපනයන ප්‍රමාණය වැඩි කරන චීනට අවස්ථාව ලැබුණා යුරෝපීය රටවල්වල මේ වගේ විශාල ප්‍රමයක් හිතාමතාමයි. මොකද අර සෝවියට් සංගමයේ අභිභවම කියන්නේ හැබැයි සෝවියට් සංගමයේ මුල් ආකෘති තමයි ඔක්කොම චීන අනුගමනය කළේ ඇත්ත වශයෙන්ම. ඒකෙන් සෝවියට් සංගමයෙන් තොරව චීනයක් අද අපි කතා කරන්න බෑ ඇත්ත බැලුවොත්. මේ ඉතින් ඒක නිසා ඒකත් එක අවස්ථාවක් වුණා. ඒක බාහිරක සාධයක් නෙවෙයි. අභ්‍යන්තරේ බොහොම වැදගත්. අභ්‍යන්තරේ මේ චීන මගේ පාවිච්චි කරන වචන තමයි මේ ඩිල්ෂාන් මේ හියුමන් මැටර් එක මානව ද්‍රව්‍ය කියන එක. මිනිස් සම්පත කියලා අපි සතුටුවා කියනවනේ. මෙන්න මේක චීනයේ තියෙන මෙන්න මේ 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 මිනිස් සම්පත හරියට මොබිලයිස් කිරීම. ඒ කියන්නේ මේ අධික ජනගහනයේ ආවාසියක් වුණේ නැහැ චීනයේදී. ආවාසියුණේක වාසියක් වුණා. ඒක සම්පත බවට පත් වෙනවා විතරක් නෙමෙයි. ඒ ඒ මානව ද්‍රව්‍ය තියෙන ඒ ශ්‍රමකාමී ගතිය ඒගොල්ලෝ ඊළඟට ඒ තිබුණ චීනයේ තිබුණ සමාජයේ තිබුණ අර දාර්ශනික පදම කොන්ෆියුසියස්. ඒක තිබුණ ඒක තිබුණ අර පරිපාලන ක්‍රම මැනේජ්මන්ට් සිස්ටම් මෙන්න මේ ඔක්කොම ඒකාබද්ධව තමයි චීනයේ විශාල මේ මේ විභවතාවයක් තිබුණ චීනය ඒක සැලසුම් සහගතව අර විප්ලවයෙන් පස්සේ අර අධ්‍යක්ෂිනුත් එක්ක 970 ගණන්වලින් පසුව යම් කිසි ආකාරයක තැනකට ආවා. ඒක මේක ගෙනව ගැලපෙන. අන්න එතනින් උනේ මොකද අලුත් මොඩල් එකක් චීනේ වර්ධනය කරන එක තමයි වැදගත් රහස. මීට කලින් ලෝකයේ ප්‍රධාන ආර්ථික මොඩල් තුනක් තිබුණා. එකක් තමයි කොලෝනියල් මොඩල් එක. ඒ කියන්නේ අපි කියන්නේ යටත් විජිත මොඩල් එක. අපි හොඳට දන්නවා ඒක. ඔව්. ඊට පස්සේ තිබුණා අධිරාජ්‍ය මොඩල් එක. ඒක සෝවියට් සංගමයේ ඇමරිකා එක්සජනපති අතර තිබුණ අර අවුරුදු 75ක් ඉඳ තිබිච්ච මොඩල් එක. ඒක වැටුණා 90 දශකයේ වෙනකොට. ඔව්. ඒක කොමිස්සල් ලෝකෙ බිඳ වැටුණා. චීනය ඊට කලින් ඉඳන්ම අනුගමනය කරා ඉන්ටග්‍රල් වර්ල්ඩ් ඉකනොමික් මොඩල් කියන එක. ඒ කියන්නේ ඒකාග්‍ර ලෝක ආර්ථික ආකෘතියක් මොඩල් එක. ඒ කියන්නේ සරලව කියනවනම් සමාජවාදී ක්‍රමයේ තිබිච්ච අර රාජ්‍ය සැලසුම් ප්‍රතිපත්තියත් එක ගත්තා ඒක අර ස්ටේට් ප්ලෑනින් කියන එක. නැත්නම් ඒ වගේම ලිබරල්වාදී ධනවාදී ආර්ථිකය තුමුණ මාකට් එකනු මේක ගත්තා. මේ දෙකකට සංයෝජනය කළා අර චීන අර හියුමන් මැටර් එක අර මානව ද්‍රව්‍යත් එක්ක සම්බන්ධ කරලා මේ ඔකල්ලා මොකද කළේ චීන හැම පවුලක්ම හැම පුද්ගලෙක්ම චීන ජාතික ආර්ථිකයට අවියෝජනීය සම්බන්ධ කළා. ඒකත් එක තමයි මේ චීනේ පටගාල වර්ධනය වෙන පටන් ගත්තේ. හිතාගන්න බැරි වෙයි. සාර් බාහිර සාධකෙත් එක්ක. ඒ අන්නේම තමයි චීනේ ආවේ ඇත්ත වශයෙන්ම. ඒක තමයි චීනේ දැන් මේ වර්ධනය. දැන් ඒ අනුව අද අපි ගත්තොත් දැන් චීනේ චීන අපනයන ගත්තොත් චීන අපනයන සාර්ථක කියන්නේ වසරකට ඩොලර් ට්‍රිලියන 2.5ක් ආයෝ මේ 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 අපනයන ඒ කියන්නේ ලෝක කිසිම රටක් එහෙම කරන්නේ ඒ ඒ තරමටම විශාල විදිහට චීන ඒ කියන්නේ ලෝක වෙළඳපොළක් ගැන චීනෙන් තුර කතා කරන්නත් බෑ කියලා අර ඔබ කිව්වා. ලෝක ආර්ථිකය ගැනත් ඒත් එහෙමයි. ලෝක ආයෝජන ගැනත් ඒත් එහෙමයි. ඒ කියන්නේ එන්න මේ චීන භූමිකාවේ වර්ධනය වෙනවා. ඉතින් ඒක තුල යහපත අයහපත් ප්‍රතිඵල තියෙන පුළුවන් එක එක රටවල එක එක විදිහට. නමුත් මේක යම් කිසි විදිහකට චීනය කලමනා කරගෙන ඉන්න පහුගිය අවුරුදු 30 තුල චීන ආර්ථික වර්ධනය අඛණ්ඩවම COVID-19 යත්තාව යම් ආර්ථිකව ඒව තිබියදී දිගටම අර මොඩලිය නිසා ලිබරල් වාදයටත් බැරි කොමියුනිස්ට් වාදී රටවලටත් බැරි විදිහට මේකල අඛණ්ඩව පවත්වන ගිය 10%ක් විතර 8ක් 10ක් අතර ප්‍රමාණය ඊටත් වැඩි සමහර අවස්ථාවල. ඒ කියන්නේ චීනය තෝරගන්න හරියටම මැදභාවත මොකක්ද කියන එක. හරියට. චීනයේ කඳවුරකට න්‍යායකට සීමා නොවි. ඒ කියන්නේ අපි විතක දේශපාලනිකෝ චීනයේ කඳවුරකට සීමා කරන්න බටහිර රටවල් හැදුවත් චීනය ආර්ථිකමය වශයෙන් නිවැරදි මැදභාවත තෝරා ගැනීම තමයි චීනයේ මේ තරම් ඉක්මනට ලෝකයට චීනය කියන්නේ දිසන් චීනයේ උපාය මාර්ගික චින්තනයේ ඒ වැඩ පිළිවෙල තමයි වැදගත් වුනේ. චීනය අපිට බැරුණේ ඒකයි. අපේ ඔබ කියන්නේ අපි පටන් ගත්තා ජයවර්ධන ආණ්ඩුව අපි ආර්ථිකය විවෘත කරාට අපි සංස්කෘතිකව සහ තවත් ගොඩාක් දේවල් වලින් අපි විවෘත වෙන්න පරක් වුණා වැඩි. ඒ නිසා චීනය ඉගෙන ගන්න පාඩම් ගොඩයි. ඔය අතරතුර අපි ප්‍රේමතිරික මැතිණියකින් මම අහන්න කැමති සාකච්ඡාවේ අවසානයක් කරන්නත් ඕන නිසා දැන් මේ චීන වෙළඳපොළ තවදුරටත් ප්‍රවර්ධනය කරගන්න විශේෂයෙන්ම ඔබතුමිය නියෝජනය කරන ආයතනය ගත්තම අපරණ සංවර්ධන මණ්ඩලය මේ චීනය එක්ක තියෙන ගනුදෙනු ප්‍රවර්ධනය කරගන්න මොනවද ඉදිරියට බලාපොරොත්තු වෙන පියවර ගන්න එහෙම නැත්නම් තව මොනවද අපිට චීනෙන් ඕන අපි මොනවද තව චීනයට දෙන්න ඕන මේ ගනුදෙනු තව තර කරගන්න
දේශන් අර මුලින් කිව්වා වගේ අපේ වෙළඳ පරතරය ඉතා විශාලයි. ඉතින් ඒ වගේම ආයෝජන අවස්ථා තව වැඩිපුර අරගන්න ඕන අපි. විශේෂයෙන් දැන් අපි චීනයේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් වලට ආයෝජනය කරලා තියෙනවා තමයි. නමුත් අපි කැමති අපේ එක්ස්පෝර්ට් වැඩි කරන්න තියෙන මේ තව කර්මාන්ත පිළිබඳ මේ චීනයෙන් බොහෝ දුරට දැන් එළියට එනවා නොයෙක් කර්මාන්ත වෙන වෙන අපේ ආසන රටවලට. ඉතින් ඒ වගේ දේවල් අපේ රටට ලබා ගැනීම තව දුරටත් මේ සංචාරක ව්‍යාපාරය වැඩි දියුණු කර ගැනීම, ඒ වගේම අනිවාර්යෙන් අපි ඒ රටේ තියෙන මේ බිලියන 1.4ක පමණ ජනගහනයක් ඉන්නවා, ඒක ඒකේ මේ මිඩල් ඉන්කම් ක්ලාස් එක වැඩි වේගෙන යනවා. ඉතින් ඒව සියල්ල අපිට තියෙන අවස්ථා. ඒ සියලුම අවස්ථා ලබා ගැනීමට අපි අර මේ හොඳ දැන් ඒ රට කළා වගේ ඉතා හොඳ දීර්ඝකාලීන සැලසුම් සහගත ඉලක්ක සහගත වැඩපිළිවෙලක් අපි හැමෝම එකතු වෙලා කරන්න ඕන. ඉතින් රජයෙන් ඒකට අපිට මම දන්නවා මේ දැන් අපි FTA එකක් අස්සම් කරන්න තියෙනවා. ඒ වගේ නොඑක දේවල් අපිට ලබා දීලා තියෙනවා, ලැබෙමින් පවතිනවා. ඉතින් ඒ රජයේ සියලුම ආයතන නයන ආයෝජන ඒ වගේම මේ සංචාරක ඒ වගේ සියලු මේ ආයතන අපේ සියලු දෙනා එකතු වෙලා ඒ ඉලක්කගත සැලසුම ඇති කරලා ඒ චීනයේ තියෙන ආර්ථික ප්‍රවර්ධනයෙන් ලබාගත යුතු සියලුම දේවල් ලබා ගැනීමට අපි කටයුතු කරමින් ඉන්නවා දැනටමත්. අපි නොඑක දැන් අපනයින සංවර්ධන මණ්ඩලය වගේ ගත්තොත් දැන් මේ අපි අර 2000න් විතර පස්සේ ওই චීන ආර්ථිකයේ තිබිච්ච සියලුම දේවල් අඳුරාගෙන චීනය අපේ ටාගට් මාකට් එකක් විදිහට අඳුරගෙන තිබුණේ. ඒ කාලේ ඉඳන්ම අපේ රිසර්ච් කරලා මොනවද තියෙන මේ ප්‍රශ්න කියලා අඳුරගෙන ඒ වගේම කරන්න ඕන ප්‍රවර්ධනයන් මොනවද, ඒ වගේම අපේ ඇත්තටම ඉතින් රජයට විතරක් ඒක කරන්න බෑ, අපේ ප්‍රයිවට් සෙක්ටර් එක තමයි ඒක ඇත්තටම ඒක ප්‍රායෝගිකව කරන්න ඕන කට්ටිය, කියන්නේ අපනයින් ප්‍රවර්ධනය කරෙද්දී. ඉතින් ඒගොල්ලන්ව දැනුවත් කරලා තියෙන ඔපචුනිටීස් කියලා අපි ගොඩක් මේ මේ වෙළඳ සල්පිල් වලට සහභාගී වෙනවා, දැනුවත් කිරීම කරනවා, ඒ රටට ඇතුල් වීමට තියෙන මොනවා හරි චැලෙන්ජස් අභියෝග තියෙනවා නම් ඒවට කටයුතු කරනවා. ඒ අපි ඉතාම හොඳ සම්බන්ධතාවයක් අපේ මේ මේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලය චීනයේ තියෙන ඒ වගේ එකතු වෙලා ලොකු පරාසයක වැඩපිළිවෙලක් කරගෙන යනවා. ඉතින් මට එකින් එක මේ වෙලාවේ කියන්න අමාරුයි තියෙන කාලයත් එක්ක. මම ඔබතුමීගෙන් මෙහෙම ප්‍රශ්නයක් අහන්නද? ඒ කියන්නේ චීනය අපිට දෙනවා වරයක්. හැබැයි කොන්දේසි සහිතව. ණය ආධාර ඉල්ලන්න එපා. වෙන ඕන දෙයක් ඉල්ලන්න. කිව්වොත් අපි මොනවද චීනෙන් ඉල්ලන්නේ? මං හිතන්නේ අපිට දැන් මම නියෝජනය කරන අපනයන සංවර්ධන මණ්ඩලය ගැන කතා කළොත් අපේ ටාගට් එක එක්ස්පෝර්ට් වැඩි කරමු. මේ අවස්ථාවේ අපිට ඩොලර් රටට එන එක ඉතාමත් වැදගත්. ඉතින් ඒ ඩොලර් ලැබෙන එක මාර්ගයක් තමයි අපනයනේ. ඒ වගේම අපනයන ඉලක්ක කරගත් ආයෝජන ඒ වගේ දේවල් වලින් තමයි අපි පොඩි රටක් අපිට තියෙන සම්පත් ප්‍රමාණය අඩුයි. දැන් ওই කෘෂිකාර්මික ගත්තොත් අපි ඉතාම හොඳ බඩු භාණ්ඩ ප්‍රමාණයක් හොඳ හැම රටම පිළිගන්න හොඳ මේ ක්වොලිටියකට තියෙන බඩු තියෙනවා. අන්න ඒක තමයි ප්‍රශ්නේ. ඉතින් ඒකින්ද මේ ඇග්‍රිකල්චර් වලින් යන්න පුළුවන් ප්‍රමාණය අඩුයි. නමුත් අපි ඒක අර අග එකතු කරපු දේවල් වලට යන්න ඕන. නමුත් ඔය මේ දැන් මෙතුමත් කිව්වා වගේ චීනයේ ඉතාමත් හොඳට භාණ්ඩ නිෂ්පාදනය කරන්නේ. අන්න ඒ වගේ හොඳ මේ නිෂ්පාදිත තියෙන කර්මාන්ත අපිට මෙහෙට මේ ගෙන්න ගන්න පුළුවන් නම් දැන් කොළඹ මේ වරාය නගරයේ තියෙනවා. ඒ වගේ නොඑක ආයෝජන අවස්ථා මේ මේ බෝඩ් ඔෆ් ඉන්වෙස්ට්මන්ට් අපේ ආයෝජන මණ්ඩලය ඇති කරමින් යනවා. ඉතින් ඒවට අවශ්‍ය ආයෝජකින් මේ රටට ගෙන්න ගන්න පුළුවන් නම් ඒගොල්ලොන්ගේ දැනටමත් ස්ට්‍රෙන්ත් එක තියෙනවා. ඉතින් අපි ඒක ටාගට් කරන්න ඕන. ඒ වගේම තවත් ඉතාමත්ම හොඳ අවස්ථාවක් තමයි මේ ටූරිසම් ඉන්ඩස්ට්‍රි එක. ඉතින් එහෙන් අපිට ඒගොල්ලෝ බොහොම කැමති ලංකාවට එන්න පහුගිය කාලෙම එකෙන් අපි දැක්කා. ඒක තවදුරටත් ප්‍රවර්ධනය කරන්න ඕනේ මේ අලුතෙන් ආපු ප්‍රශ්න වලින් පස්සේ. ඒ සියලුම වැඩසටහන් මං හිතන්නේ අර මං ඉස්සලා කිව්වා වගේ ඉලක්කගතව ඒකාබද්ධව මේ හොඳ උපාය මාර්ගයක් ඇතුව දිගටම ඒ ගමන ගියොත් මං හිතන්නේ අපිට මීට වැඩි චීනයේ තියෙන එම මේ ආර්ථික සංවර්ධනයෙන් අපිට වැඩි ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. චීනය සමග
ඉතා හොඳ ගණුදනුවක් නැතුව ලෝක ආර්ථිකයට මේ මොහොතේ පැවැත්මක් නැති බව ලෝකයේ තේරුම් අරගෙන තියෙන්නේ. එවැනි තැනක අපිට සතුටුයි. අපි රටක් විදිහට අතීතයේ පටන්ම චීනය සමගයේ හිතවත්කම සහයි ගණුදනු පවත්වාගෙන ගිය අය වඩාත් යහපත් ආකාරයෙන් අපේ රටට පවත්වාගෙන යන්න පුළුවන්. අපිට මීට අතට ප්‍රතිලාභ ලබා ගැනීමේ ලොකු ඉඩක් තියෙනවා. චීනය ලෝක ආර්ථිකය තුළ තමන්ගේ භූමිකාව හසුරුවන විදිහ පිළිබඳව අපි කතා කරේ. අපි ඉලක්කන් සහ සංඛ්‍යා දත්තවලට වැඩිය ගියන ඊට වඩා මේක පුළුල් සහ පොදු මාතෘකාවක් විදිහට කතා කිරීම ඔබට වැඩි තොරතුරක් ලබා දෙන්න හේතු වේ යයි අපි විශ්වාස කරපු නිසා. කොහොමදත් මේ සාකච්ඡාවට අපි ආරාධනාව බාරගත්ත මහාචාර්ය ටියුඩ වීරසිංහ මහත්මයාට බොහොම ස්තුතියි. අපේ ගෞරවය. ඒ වගේම අනුම ප්‍රේමතිලක මැතිණියට බොහොම ස්තුතියි අපේ ආරාධනාව බාරගත්තට. අපි ආයේ දවසක මේ වගේම පුළුල් මාතෘකාවක් ඔබට තේරෙන්න දැනෙන්න බොහොම කෙටි කාලයක් තුළ කතා කරමු. ඉහිගෙන